හායි, මම පවිත්‍රා අංජලි. මම Good Neighbors ආයතනයේ දැනට මාස 7ක වගේ කාලයක ඉඳන් වැඩ කරනවා. මම වැඩ කරන්නේ ප්‍රෝග්‍රෑම් ඩිපාර්ට්මන්ට් එකේ. ඉතින් මේ කාලය අතරතුරදී මට පුළුවන් වුණා ප්‍රොජෙක්ට් ගොඩකට සහභාගී වෙන්න. ඒ අතරිනුත් මගේ හිතට තදින්ම දැනුණු වැඩසටහනක් තමයි මඩොල්සම ටැමිල් කොලෙජ් එකේ තිබුණු හෙල්ත් කැම්ප් එක. ඒකට හේතුව කියනවා නම් මඩොල්සම කියන්නේ ගොඩක් අවශ්‍යතා තියෙන ප්‍රදේශයක්. ඉතින් ඒ ප්‍රදේශයට සෞඛ්‍ය පැත්තෙන් සැලකිය යුතු දායකත්වයක් දෙන්න අපිට Good Neighbors ආයතනය විදිහට පුළුවන් වුණා. ඉතින් අපේ මේ හෙල්ත් කැම්ප් එකේදී අපි eye care, dental care, physiotherapy, ඒ වගේම බ්ලඩ් චෙක්අප්ස්, ඒ වගේම ස්පෙෂල් කන්සල්ටේෂන්ස් කියන සේවාවන් ලබා දුන්නා. අපි බලාපොරොත්තු වුණා බෙනිෆිෂරීස්ලා 1000ක් විතර. ඒත් අපි හිතුවට වඩා ලොකු ප්‍රමාණයක් බෙනිෆිෂරීස්ලා මේ වැඩසටහනට සහභාගී වුණා. ඉතින් මං හිතනවා ඒක අපි Good Neighbors ආයතනය විදිහට ලැබපු ලොකු ඇචීව්මන්ට් එකක් කියලා. ඉතින් Good Neighbors එක්ක එකතු වෙලා මේ වගේ මිනිස්සුන්ට උදව් කරන වැඩසටහන් එක්ක වැඩ කරන්න ලැබීම ගැන මට තියෙන ඇත්තටම ලොකු සතුටක්.